හැලෝ ඔක්කොටම දැන් අද මම මේක පෙන්වන්න හිතුවේ නෑ. හැබැයි මම ඔයගොල්ලන්ට අයිඩියා එකක් දෙන්න තමයි මේක පෙන්වන්නේ ඔයගොල්ලන්ට. දැන් මම මගේ අප්පච්චි මේ 911 කෝල් කරා මට අසනීප නිසා. ඊට පස්සේ මේ පැරමෙඩික්ස් පොලිස් ඔෆිසර්ස් මේ ෆයර් ට්‍රක් එකක් ආවා. ඒක නිසා මම මේ කාර් එකේ හිටියේ. ඊට පස්සේ පැරමෙඩික් කෙනෙක් මගේ ක්වෙස්චන්ස් ඇහුවා මට චුට්ටක් මේ ෆීල් බෙටර් වෙන්න. ඒක නිසා මට ඒක මාර සතුටුයි ඒගොල්ලෝ මේ මට මේක කිව්වේ. ඊට පස්සේ මම ඇම්බියුලන්ස් එන්නකොට ඒ ඇම්බියුලන්ස් එක මම අරන් ගියා ස්ට්‍රෙචර් එකේ. මේ අපි ඊට පස්සේ අපි හොස්පිටල් එකට ආවා. ඒක නිසා මට මාර සතුටුයි. ඒගොල්ලෝ මමව like take care කරා. ඒක නිසා මට ඒක මාර සතුටුයි. ඊට පස්සේ ඒගොල්ලෝ මමව මේ සයින් ඉන් කරා. සෝ එච්චරයි කියන්න තියෙන්නේ. Thank you ඔක්කොටම. හැලෝ ඔක්කොටම දැන් අද මම මේක පෙන්වන්න හිතුවේ නෑ. හැබැයි මම ඔයගොල්ලන්ට අයිඩියා එකක් දෙන්න තමයි මේක පෙන්වන්නේ ඔයගොල්ලන්ට. දැන් මම මගේ අප්පච්චි මේ 911 කෝල් කරා මට අසනීප නිසා. ඊට පස්සේ මේ පැරමෙඩික්ස් පොලිස් ඔෆිසර්ස් මේ ෆයර් ට්‍රක් එකක් ආවා. ඒක නිසා මම මේ කාර් එකේ හිටියේ. ඊට පස්සේ පැරමෙඩික් කෙනෙක් මගේ ක්වෙස්චන්ස් ඇහුවා මට චුට්ටක් මේ ෆීල් බෙටර් වෙන්න. ඒක නිසා මට ඒක මාර සතුටුයි ඒගොල්ලෝ මේ මට මේක කිව්වේ. ඊට පස්සේ මම ඇම්බියුලන්ස් එන්නකොට ඒ ඇම්බියුලන්ස් එක මම අරන් ගියා ස්ට්‍රෙචර් එකේ. මේ අපි ඊට පස්සේ අපි හොස්පිටල් එකට ආවා. ඒක නිසා මට මාර සතුටුයි. ඒගොල්ලෝ මමව like take care කරා. ඒක නිසා මට ඒක මාර සතුටුයි. ඊට පස්සේ ඒගොල්ලෝ මමව මේ සයින් ඉන් කරා. සෝ එච්චරයි කියන්න තියෙන්නේ. Thank you ඔක්කොටම.